समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्खदं धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य ये घट्ठा पुण्यखरा शीलवन्तो उपासका धम्मेन दारं पोषयन्ति ते नमस्सामि मातरीति श्रद्धावंत पिंगात्नी अद मेम धर्म देशनाव पवैत्विन्नी लंकावे इता विशेष सिद्धस्थाने के सिताई निसिद्धस्थाने पिहिताति बिन्ने कुंडसाल प्रदेशे नत्तरं पतकेन गम्माने ही गल मडियो केन विहारस्थाने तमाई में विहारस्थान ए विहारस्थाने ही विद्ध प्रतिमा वहन से अभ्यस सित ने धर्मानुशासनाव पवत्तानट अपत अवस्थाव सलसादुन विशेषेण विहारस्थाने अधिपति गौरवनीय नायक हामदुरन वहन्से अतुलु एदायक सभाव सेपत करला पलमेन एयत्तंत पिंग अनुमोदन करनवा धर्मदेशनावट अवतीर्ण वीमट पलमु अप आराधना करनवा मे स्थाने पिलिबंद ऐतिहासिक तोरतुरु दन्ना ए पिलिबंद सोयला विमसला दनगन तेन तिलक सेना सिंह महात्मा ए विस्तर अपे सदैव जनता वहमुए तबाने टकिला अवसराय हामद्रुने मे गलमडु विहारे महानूर युगे इदिकरण लद्दा महानूर युगे कीर्ति श्री राज सिंह रज्जुरो तमाई मे गलमडु विहारे इदिकरे नमुत मे गलमडु विहारे बाहिर पेनुम बौद्ध विहारे अपगे नुए मेक तनिकरम हिंदू कोविलक आकारे तमाई मे विहारे गोड़नांगला तियन्नी कीर्ति सिंह राज सिंह रज्जु उपति नायक्कर वांचिके इतिंग मे नायक्कर वांचिक रजतुमा विवाह करगन हिटिये दकुलु इंदानु द्रविड दिशोवरु अपे एवकट थीटपु महानूर जनसमाजे बौद्ध्यान पिरिसिदु बुद्धागम एदहुवा एतकोट ए अयत तमंगे नायक्कर बिशोवरुंटत ऊमना विधिहट देहाकारेम लक्षण संपदायन अनुगमने करला पंचलक हदन्नटाई कीर्ति श्री राज सिंह रज्जु अंटे ओने उने ए निसा बाहिर आकारेन हिंदू कोविलक विधिकट मे पंसल विधिकरा नमुत होंदट मतक तबागन्न मे पंसल एवकट सिपु जनसमाजे अय पिलिगत्ते नहे अवसरय हामदुरने ए अय हितुवा मेक मे बाहिर हिंदू कोविलक ए निसा अपि मेकट वंदिन्न पुदन्ने नहे कियला निकन् हितुवे नहे मे हितला रज्जुरन्ट गिहिला विरुद्धत्वे प्रकाश करा रजतुमनि मेकट नम् अपि इड देन्ने नहे मे हिंदू कोविलट ऐविल्ला अपि नम् मल्पहम पूजा करन्ने नहे ए निसा करुणा कल्ला मेके पिलिमहन्सलनंत बुदु पिलिमहन्सलनं तंपत् करन्न पा मे कोविले कियला ईट पस्से रजतुमा मोकद करे महाजन मतयट एदा हिटपुवे कीर्ति श्री राज सिंह रत्तुमा एकंग उणा एकतु वेला दिगल दोरुव किन स्थाने मे रिताव समीप तीन दिगल दोरुव किन स्थानेट गिहिल्ला तनिकरम अपे पौराणिक बौद्ध कलाशिल्प अनुगमने करमिन इताम रमणीय विहारयक् कला नमुत बुदुपिलि महंसे नमक्पत् इदा मितन तंपत् करे नहे ईट पस्कालीन अपे बौद्ध्यान मितन बौद्ध सिद्धस्थानयक् वशयेन नगा सिटुवन्तोन निसा मे विहारे हा पैत्ते समानलाट बट पेनन वेत मेलावे पुराण विहारयक् वेलमिदि करा ए वगेम मे हिम कोविल तुल कोविल संप्रदाय तुल बुदुपिलि महंसे नमक् तंपत् करला अद मेक बौद्ध विहारयक् वशयेन सदान वेनवा लंकावे तिबेन एकम कोविल पंसल हिमेत्तं कोविल विहारे वशेन सलकंड पुलवां मे गलमडुव कियन मे ऐतिहासिक विहारे अवसरय हिमात्नि अद अपे जनताव बुद्ध जनताव लोकु औलक वेट्ला सिटन वकवानवा मेके एक पारत अदट आवे नहे
කාලාන්තරයක් තිස්සේ ආපු ගමනක අවස්ථාවක් තමයි අද ඇත්තෙම අපි ඉන්නේ ඉතාම භයානකාර අවස්ථාවකයි. ඒ බය ඒ බියකර බව කාටවත් නෙමෙයි ඒ බියකර බව උදා වෙලා තියෙන්නේ සම්බුද්ධ ශාසනයට. බොහෝ විට අපේ ඇත්තන් බුද්ධාගම මොකද්ද කියලා බුදුරජාණන් වහන්සේගේ ධර්මය මොකද්ද හින්දු ධර්මය මොකද්ද කියලා තේරුම් ගන්න බැරි අවස්ථාවකට අද පැටලිලා සිටිනවා. ඉතින් අපි උත්සාහ කරන්නේ මේ හින්දු දර්ශනය මොකද්ද බුද්ධ දර්ශනය මොකද්ද බෞද්ධයන් හින්දුන් වෙන්න පුළුවන් කමක් නැහැ බෞද්ධයන්ට බුදුහාමුදුරන්ගේ නිර්මල දහමක් තිබියදී. මේ දෙකත් එකට පැටලවගෙන ආගමක් අදහන සිරිතක් නැහැ. විශේෂයෙන්ම බෞද්ධයකට පුළුවන් කමක් නැහැ එහෙම කරන්නට. ලෝකයේ තියෙන අන්‍ය හැම ක්‍රමක්ම දේවාගමක් හැම දේවාගමක්ම ඉදිරිපත් කරන දර්ශනය තමයි ලෝකයේ දෙවියක් දෙවියෙක් විසින් මවන ලද්දක් බව. හින්දු ආගම කියන විශේෂම බ්‍රහ්ම ආගම ඒකටයි හින්දු ආගම කියලා අපි ව්‍යවහාර කරන්නේ. ඒ බ්‍රහ්ම ආගමේ සංකල්පය තමයි බ්‍රහ්මයා ලෝකයේ මැව්වා කියන එක. බ්‍රහ්මයා ලෝකයේ මැව්වා විතරක් නෙවෙයි බ්‍රහ්මයා මිනිස්සුත් මැව්වා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ලෝකයේ කවුරුත් විසින්වත් මවන ලද්දක් නෙවෙයි ලෝකයේ හේතු ප්‍රත්‍යයන් නිසා හටගත්තයක්. මේ හේතු ප්‍රත්‍ය සංකල්ප තේරුම් ගන්නට ලෝකයේ කියන්නේ ආධ්‍යාත්මික බාහිර වශයෙන් ලෝක දෙකක් තියෙනවා. ආධ්‍යාත්මික ලෝකයේ තමයි රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ලෝකයේ මේ පංචස්කන්ධ ලෝකයේ ඒ පංචස්කන්ධ ලෝකයේ රූපයට අයත් ආයතන තියෙනවා. ඇහැ කන නාසය දිව ශරීරය මනස. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ඇහත් ලෝකයක් කනත් ලෝකයක් දිවත් ලෝකයක් නාසයත් ලෝකයක් ශරීරයත් ලෝකයක් මනසත් ලෝකයක්. ඇහැට අරමුණු වන රූපත් ලෝක ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම මේ හැම දෙයක්ම ලෝක. ඒ ලෝකයේ බාහිර ලෝකය. එතකොට අපි බාහිර ලෝකය ඇස්කන් ආසාදී ඉඳුරන්ට ගොදුරු වෙන ලෝකය වශයෙන් හඳුන්වනවා. එහි අපේ ඇසට දකින රූප තියෙනවා. ඒ වගේම අපේ ශරීරයක් රූපයක්. මේ හැම රූපයක්ම හේතු ප්‍රත්‍ය නිසා ගොඩනැංගිලා තියෙන්නේ. මූලික අවස්ථාවට ගියාම හේතු හතරක් තියෙනවා. පඨවි ආපෝ තේජෝ වායෝ. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූප ඕනෑමක ප්‍රත්‍ය වෙනවා. මේ හේතු හතර ඕනෑමක ප්‍රත්‍ය වෙනවා. ඒක තමයි කියන්නේ හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්තා කියලා. යම් හේතු හතරක් නැවතීමක් නැතුව ඒකාකාරීවම ඒ කියන්නේ ඒකාකාරීව කියන්නේ එකට සිටින්නේ නෙමෙයි ඒ වෙනස් වීම ඒකාකාරීත්වය. යම් හේතු හතරක් නොනවත්වාම ඕනෑමට උපකාර වෙනවා නම් ඒක ස්ථිර ප්‍රයත්නක් වෙනවද? මොකද හිතන්නේ? ඒකාකාරීව ඒ කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන භූත රූප හතර ඕනෑමට හැම මොහොතෙම උපකාරී වෙමින් පවතිනවා. ඕනෑමට උපකාරී වෙනවා නම් මේක නැවැත්මක් තියනවද? නෑ. මේක නැවැත්මක් නෑ. ඒ ඇති වෙච්ච වෙලාව ඉඳලම වෙනස් වෙනවා. එහෙනම් ඒ වෙනස් වෙමින් නැති වෙනවා. ඒ නිසා තමයි සංස්කාර ධර්මයෝ කියලා කියන්නේ. හේතු ප්‍රත්‍යයන් නිසා හටගත් දේවල්. සියලු සංස්කාරයන්ගේ ස්වභාවය කියනවා උපාදෝ පඤ්ඤායති වය පඤ්ඤායති තිකස්ස අඤ්ඤ තත්ත්වං පඤ්ඤායති. ඇතිවීම තියෙනවා නැතිවීම තියෙනවා. ඇතිවෙච්ච ක්ෂණයක ඉඳන් නැතිවීම වෙනස් වෙමින් නැති වෙනවා. ඉතාම ක්ෂණික සිද්ධ වෙනවා. ක්ෂණ භංගුරයි කියනවා. දැන් මේ රූප හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේගේ දර්ශනයට අනුව කෙලවර වෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූත රූපයන්ගෙන්. මේ මුළු ලෝක ධාතුවම විශ්වයම හටගෙන තියෙන සතර මහා භූත රූපයන්ගෙන්. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ලෝකය
කවුරුත් මාන ලද්දක් නෙමේ ලෝකයේ සතර මහා භූත රූපයන්ගේ මේ ශක්ති හතරෙන් ගොඩනැංවිච්ච එකක් දැන් අනිත් ඔක්කොම ආගම් කියන ලෝකයේ දෙවියන් වහන්සේ කෙනෙක් දෙවියෙක් නැවුවා කියලා ඒතර එහෙමනම් ද්‍රව්‍ය දෙවියෙක් කියලා කියනවා නම් ඒකත් අදහන්නට පුද්ගල රූපයක් ගන්නවා නම් ඒකත් රූප වෙන්න තෝනේ නමුත් බුදුරජාණන් වහන්සේගේ දර්ශනය අනුව එනකොට ඒ කිසිදු රූපයක් කවුරුත් විසින් මවන ලද්ද දේවල් නෙමෙයි ඒ හැම රූපයක්ම හේතු ප්‍රත්‍යයන් නිසා හටගත් දේවල් කියලා නැවත අවධාරණය කරනවා තේරුම් ගන්නට ඒ කාරණය එතකොට ඒ හැම දෙයක්ම බුදුහාමුදුරුවෝ දේශනා කළේ හේතු ප්‍රත්‍යයන් නිසා හටගත්තා නම් අනිත්‍යයි අනිත්‍ය හැම දෙයක්ම දුකයි මට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ මේ අනිත්‍ය ස්වභාවයේ දුක් ස්වභාවයේ වෙනස් කළ හැකි කිසිවෙක් මේ ලෝක ධාතුවේ නැහැ ඔය මොකක් අනිත්‍ය වුණත් අපිට කමක් නැහැ අපිට මොකක් අනිත්‍ය වුණත් ප්‍රශ්න තියෙන්නේ මම මගේ මකල ග්‍රහණය කරපු යන කිසි දෙයක් අනිත්‍ය වෙනවා නම් අන්න ඒක තමයි අපිට දුක ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ තණ්හාවයි දුකට හේතුව කියලා මට අයිති නැති දේවල් දැන් අපි හිතමු මේ ඇහැ රූපයක් බව කවුරුත් දන්නවා ඒ රූපය ඇතිවලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූතයන් නිසා නොනවත්වාම වෙනස් වෙනවා වෙනස් වෙන්න කොතනට යන කල්ද විනාශය දක්වා දැන් මගේ ඇහත් එහෙම වෙනස් වෙනවා මේ ඇහැ ඇත්තටම මම කැමතිද මේ ඇහැ වෙනස් වෙමින් ගිහිලා විනාශ වෙනවට කවුරුත් කැමතිද කිසි කෙනෙක් කැමති නැහැ නමුත් ඒක නවත්තන්න පුළුවන්ද නවත්තන්නත් බෑ එතකොට මේක විනාශ වෙනස් වෙමින් ගිහිල්ලා විනාශ වෙන එක මට නවත්තන්න බැරි නම් මේ ඇහැ මං කියලා ගන්න එක සුදුසුද නෑ මේ ඇහැ මගේ කියලා ගන්න එක සුදුසුද නෙමෙයි හොඳයි දැන් බලන්න අර පාරේ තොටේ ඉන්න ඇත්තන්ගෙත් ඇස් තියෙනව නේද ඒ ඇස් වෙනස් වෙන්නේ නැද්ද ඒ ඇස් නැති වෙන්නේ නැද්ද ඒ ඇහක් නැති වෙච්චාම අපිට ප්‍රශ්නයක් තියනවද තියනවද නෑ ඇයි අපිට ප්‍රශ්නයක් නැත්තේ ඒ ඇහ නැති වෙච්චාම මගේ ඒවා මගේ නෙමෙයි ඒ ඇස් නමුත් මේ ඇහ නැති වුණත් මට ප්‍රශ්නයක් දැන් මේ ඇහත් මගේ නෙමෙයි කියලා දැන් පිළිගත්තා නේද මේ ඇහත් මගේ නෙමෙයි කියලා පිළිගත්තා නමුත් මගේ නෙමෙයි වෙන මේ ඇහ නැති වෙනකොට මම කැමති නෑ අරගොල්ලන්ගේ ඇහැ අනිත් ඇත්තන්ගේ ඇස් වෙනස් වෙන එක මට ප්‍රශ්නයක් නෑ මොකද්ද මේකට හේතුව මේක මගේ නෙමෙයි වගේ විතරක් නෙමෙයි මම මේක තණ්හාවෙන් අරන් තියන උපාදානය කළ තියන තෘෂ්ණාවෙන් අර අනුන්ගේ ඇස් මං තෘෂ්ණාවෙන් උපාදානය කළ නෑ ඒවත් සංස්කාර ධර්මයන් මගේ නෙමෙයි ඒ වගේම මං තෘෂ්ණාවෙන් උපාදානය කළ නැති නිසා මට ඒව නැති වුණාට මට ප්‍රශ්න නෑ ඒ ඇත්තන්ට ඒව නැති වුණාට මේක මම දන්නා හොඳටම මගේ නෙමෙයි කියලා ඒත් මම තෘෂ්ණාවෙන් මේක ග්‍රහණය කරලා තියෙනවා ඒ නිසා අර තෘෂ්ණාවෙන් මේක අල්ලගෙන ඉන්න හින්දා මගේ නෙමෙයි කියලා දැනගත්තත් මට මේක නැති වෙනාට දරන්න බෑ දැන් එහෙනම් තේරුම් ගන්න මගේ නෙමෙයි කියලා දැනීම එක තෘෂ්ණාවෙන් අල්ලගත්තා කියන එක තව එකක් බුදුහාමුදුරුව මම මගේ කියලා දෙයක් නැහැ කිව්වා තමයි පංච උපාදානස්කන්ධයක් මිසක් සත්වික පුද්ගලෙක් නෑ කිව්වා තමයි. නමුත් තවම ඔයා අපි කාටත් එක තියෙනවා. මොකද තෘෂ්ණාව නැතිකලි නැති හින්දා අපි මම ආයෙනින් අරන් තියෙනවා. මේ නිකාම් බොරුවට වාද කරන්න එපා. බුදුහාමුදුරුවෝ නෑ කියලා තියෙනවා. සත්වෙක් නෑ කියලා තියෙනවා. පුද්ගලෙක් නෑ කියලා තියෙනවා. මම මගේ කියලා එකක් නෑ කියලා තියෙනවා. ඇත්තයි නැහැ තමයි. නමුත් ඔයත්තන්ට තියෙනවා. ඔයත්ත රහත් වෙන නැහැ. ඒ නිසා තෘෂ්ණාවෙන් අල්ලගෙන ඉන්නවා. ඒක නැති කරන්න මේ මම මගේ කියලා නැහැ කියලා දැනගත්තට පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ ඒක අවබෝධයට මාර්ගයක් කියලා කියනවා. සීල, සමාධි, ප්‍රඥා කියන මේ මාර්ගය තුළින් ගිහිල්ලා ඒක අවබෝධ කරගන්න ඕනේ. අවබෝධ කරගන්නේ නැතුව මේකේ වාද කරන්න ගියොත් මහ විනාශයක් වෙලා තමයි නවතින්නේ. අම්මත් නැහැ, තාත්තත් නැහැ, කවුරක්වත් නැහැ. ඕන කෙනෙකුට ඕන දෙයක් මරාගෙන කාගෙන ජීවත් වුණත් කිසි ප්‍රශ්නයක් නැහැ ඉතින් මම මගේ කියලා දැන් නැහැ තේරෙනවද බහනකත්වයෙන් එහිඳ බුදුදහම වර්ධකමින් අල්ලගත්තොත් එහෙම සර්පේ කන මැද්දෙන් අල්ලගත්තා වගේ විනාශයක් සිද්ධ වෙන්නේ බුදුදහම පරිස්සමෙන් ගන්න ඕනේ නමුත් අමාරු දෙයක් නෙමෙයි දැන් මේ මම කියපු මේ දේ තේරුම් නැද්ද ඔයත්න්ට
හොඳටම තේරුණා. මේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ගැඹීර ධර්මය හොඳට අහගෙන හිටියොත් තේරුණා. තේරුම් ගැනීමම අවබෝධය මේ බව දැනගන්න ඒක අවබෝධ කරන්න භාවනාමය මාර්ගයක් තුළින් ගිහින් අවබෝධ කරන්න ඕනේ. එතකොට බුදුරජාණන් වහන්සේ අනිත්‍යයි දුකයි අනාත්මයි කියන සංකල්පයක් ඉදිරිපත් කරනවා. ලෝකය වෙනස් වෙන නිසා සංස්කාර පොදියක් නිසා ඒකත් අනිත්‍යයි දුකයි අනාත්මයි. ලෝකෙ හැම අනිත් ආගමක් මොකද කියන්නේ? නිත්‍යයි සුඛයි ආත්මයි. ක්‍රිස්තියානි ආගම කියන්නේ ලෝකයේ සර්ව බලධාරී දෙවියන් වහන්සේ විසින් මවුන් ලැබුවා නිත්‍යයි සුඛයි ආත්මයි. මුස්ලිම් ආගම අල්ලා දෙවියන් වහන්සේ විසින් මවුන් ලැබුවා ලෝකයේ ඒ දර්ශනයත් ඒකයි නිත්‍යයි සුඛයි ආත්මයි. හින්දු ආගම කියන්නේ බ්‍රහ්මයා විසින් ලෝකයේ මවුන් ලැබුවා නිත්‍යයි සුඛයි ආත්මයි. අනිත්‍යයි දුකයි ආත්මයි කියන එකම දර්ශනය තමයි බුදුහාමුදුරන්ගේ දර්ශනය. එතකොට ඒ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දර්ශනය තුළ අනිත් එකම ආගමකට අවස්ථාවක් තියෙනවද? අවස්ථාවක් නෑ. අපි ඒව කලං කරන්න යනවා නම් අපි බුදුහාමුදුරන් සමච්චල් කරනවා නෙමෙයිද? අපි එකතු වෙලා අපි ඒව කලං කරන්න ලෑස්ති වෙනවා නම් බුදුදහමට, ඒ කියන්නේ අපි බුදුහාමුදුරන්ට සමච්චල් කරනවා. ඒ කියන්නේ කමක් නෑ බුදුහාමුදුරනේ, ඔබ වහන්සේ කිව්වට අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා අපිට ටිකක් නිත්‍යයි සුඛයි ආත්මයි කියන එක ඕනේ කියලා කියන එක නේද අපි කියන්නේ? ඈ නේද? බලන්න අපි බුදුහාමුදුරන්ගේ දෙපැත්තෙන් ගෙනහලා Hindu ආගමට අයිති විෂ්ණු කතරගම ආදී ඒ පින්තූර තියෙනවා. මොකද්ද අපි කරේ? ඔයතන පව් නැද්ද බුදුහාමුදුරන් සමච්චල් කරන එක? පාපයක් නෙමෙයිද? පාපයක්. සමිකර සමාජයක් මේක බුදුහාමුදුරන්ට කරපු මොකද? අපි හොඳටම දන්නවා Hindu ආගමේ නිත්‍යයි සුඛයි ආත්මයි කියන සංකල්පයේ දේවතාවු තමයි විෂ්ණු කතරගම කියලා කියන්නේ. කාටවත් කියන්න බෑ විෂ්ණු දෙවියෝ කියලා කියන්නේ බෞද්ධ දේවතාවෙක් කියලා. කාටවත් කියන්න බෑ කතරගම දෙවියෝ කියන්නේ බෞද්ධ දේවතාවෙක් කියලා. හොඳම දෙයක් වෙනත් නේ මේ පින්නතුන් හැම දෙනෙක්ම දන්නවා ආනන්ද මෛත්‍රී මහානායක හාමුදුරන් වහන්සේ කියනවා කියලා කතරගම දෙවිය දැක්කා කියලා. නේද? ඔන්න බලන්නට ආනන්ද මෛත්‍රී මහානායක හාමුදුරම ලියපු මට හිතන්නේ පොතේ නම භාවනා විභාවිනී කියලා පොතක් තියෙනවා. ඒකේ තියෙන්නේ Hindu ආගමික භාවනා ක්‍රමයි බෞද්ධ භාවනා ක්‍රමයි පැති දෙක. මුලින්ම තියෙන්නේ Hindu භාවනා ක්‍රමයි. එතකොට විෂ්ණු කියන සංකල්පය යටතේ කොටසක් තියෙනවා. මහානායක හාමුදුරුවෝ කියනවා මෙහි විෂ්ණු කියන Hindu මනක්කල්පිත දේවතාවෙක් වගේම තියෙන මනක්කල්පිත දේවතාවෙකුට යාග හෝම පුද පූජා පවත්වමින් කාලය ගත කරන පිරිසක් පිළිබඳව හොයාගෙන බලන්නේ පොත. එතකොට විෂ්ණු කියන සංකල්පය මනක්කල්පිතයි කියලා ආනන්ද මෛත්‍රී මහානායක හඳුරු ප්‍රකාශ කරනවා නම් විෂ්ණුගේම විකාශනයක් තමයි කතරගම කියලා කියන්නේ. විෂ්ණු දෙවියෝ එක අවස්ථාවක දරුවන් 7 දෙනෙක් නැවුවා කියනවා. ඔතෙන්ට දිග කතාවක් මේ කිති කළා කියන්නේ ඔතෙන්ට උමයි ඊශ්වරයි දෙන්නා කියනවා. ආපහුම අර දරුවෝ ටික දැකලා උමයට ලොකු දර්ශනයක් ඇති වෙලා ආපු ගමන් බදාගත්තා කියනවා. අර ඔක්කොම එකට කියලා බදාගෙන මොකද අයියේ මෙච්චර දරු කන්දක් කියලායි බදාගත්තා කියලා කියන්නේ. එතකොට එක දරුවෙක් තුන්චි දරුවා එළියට පන්නලු. 6 දෙනා එක්කෙනෙක් වුණාලු. 6 දෙනා එක්කෙනෙක් වෙච්චහම 3-6 අද්දොලසකුයි ඇති වුණාලු. පොඩ්ඩක් හිතලා බලන්න දැන් අර කොළුපටව 6 දෙනෙක්. මේ කොළපටව 6 දෙනාට මූණ ඔළුයි අතුයි විතරද තිබුණේ? අනිත් අංග ප්‍රත්‍යංගවලට මොකද වුනේ? ඒවත් ඔළුයි අතුයි පිහිටි ආකාරයෙන් පිහිටියා නම් එහෙම මොන තත්ත්වයක් වෙයිද? දැන් බලන්න සංකල්ප ඇති කරන් හිට ගිහිල්ලා මොකද්ද මේ කළා තියෙන්නේ කියලා. එතකොට දැන් පැහැදිලි දෙයක් තමයි විෂ්ණු කතරගම කියන්නේ Hindu සංකල්ප කියලා. මේ Hindu සංකල්ප තුළ
තියෙන නිත්‍ය සුඛ ආත්ම දර්ශනේ අපි පිළිගත්තානේ වර්තමානයේ අපි පිළිඅරන් දෙමෙයිද තියෙන්නේ පිළිඅරගෙන එතකොට අපි බෞද්ධයෝද අපි දැන් කරන්නේ අනිත්‍යයි දුකයි අනාත්මයි සංකල්පයට සාදු කියමින් නිත්‍යයි සුඛයි ආත්මයි කියන සංකල්පයට පූජේ පහර පවත්ව පවත්ව යන එක නෙමෙයිද කරන්නේ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඒ සමහර දෙනා උත්සාහ ගන්නවා පින්වත් සමහර ඇත්තන්ට මේ මම කියන දේ රිදෙන්නට පුළුවන් ටිකක් මේ වෙලාවේ රිද්ද ගන්න වෙලාවක් නෙමෙයි ඔය කවුරු වුණත් ටිකක් රිදුණත් ඇස්සරලා බලන්න සාසනය වෙනුවේ අපිට ලොකුම වස්තුව බුද්ධ ශාසනය මේ යන ගමන තුළින් බුද්ධ ශාසනය වෙනසන බව හැබැයි පැහැදිලිද ඒක නිසා සමහරක් වෙලාවට සමහර දෙනා විරුද්ධව නැගී සිටින්නට පුළුවන් ඒ ඇත්තන්ගේ පෞද්ගලික ලාභ සත්කාර නැති වෙන නිසා මිසක් බුද්ධ ශාසනයට වෙන පාඩුව ගැන හිතන බුද්ධ ශාසනයට ලාභයක් වෙන නිසා අලාභයක් වෙන නිසා නෙමෙයි බුද්ධ ශාසනය අවශ්‍යක් වෙද්දී පෞද්ගලික ලාභ සත්කාර ගැන හිතනවා නම් ඒක මහා පාපයක් ඒ කාරණය ඇත්තයි කලක් තිස්සේ කරගෙන ආවා අද අපිට තියෙනවා බුදුරජාණන් වහන්සේගේ දර්ශනය තුළට දාලා බලන්න පින්වත්නි බුදුහාමුදුරුවෝ හොඳටම පැහැදිලි දේශනා කළා තියෙනවා මා පරම්පරාය මා පිටක සම්පදානේන ඔය පරම්පරාව ගන්නක් තිස්සේ ආවයි කියලා වුණත් පොත්පත්වල ආවයි කියලා වුණත් ඒක එහෙමමයි කියලා අපත් අද තීරණය කළ යුතු නැහැ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා තීරණය කරන්න යදා තුන්හිය කාලාමා අත්තනාව ජානීයාත කාලාමේනි ඔබලාම තීරණය කරගන්නට ඉමේ ධම්මා කුසලා ඉමේ ධම්මා අකුසලා කුසල් අකුසල් කියන්නේ මොකද්ද කියලා තීරණය කරගන්න තීරණය කරගන්න අකුසලය අතහරින්න කුසලය වඩන්න අද අපිට වෙලා තියෙන්නේ අපි කුසල් අකුසල් කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්නට ගන්නේ නැහැ ඒක තේරුම් ගන්න ඕන නම් බුදුහාමරගේ ධර්ම විනය දෙකට දාලා බලන්න මොකද්ද කියලා තර්ක කරන්න අවශ්‍යතාවයක් නැහැ වාද කරන්න අවශ්‍යතාවයක් නැහැ බුදුහාමුදුරුවෝ හොඳට කුසල් අකුසල් කියන්නේ මොකද්ද කියලා පැහැදිලි කරලා දීලා තියෙනවා අපිට කරන්න තියෙන්නේ බුදුහාමුදුරුවෝ මහා ප්‍රදේශ සූත්‍රවල දේශනා කළා තියෙනවා ධර්ම විනය දෙකට දාලා බලන්න ඊට ගැළපෙනවා නම් මගේ කියලා බාර ගන්න නැත්නම් පැත්තකට දාන්න පින්වත්නි කර්ම රැස් කරනවා අපි කර්ම රැස් කරනවා මොනවද කර්ම කියලා කිව්වේ චේතනාහම් භික්ඛවේ කම්මං වදාමි කියලා කිව්වා. චේතනා තමයි කර්මය කියලා කියන්නේ. දැන් චේතනාහම් භික්ඛවේ කම්මං වදාමි කියලා කියපු බුදුහාමුදුරුවෝ කර්මය කියන එකට හේතු පෙන්නනවා. ලෝභෝ නිදානං කම්මානං සමුදයය, දෝසෝ නිදානං කම්මානං සමුදයය, මෝහෝ නිදානං කම්මානං සමුදයය. ලෝභ, දේශ, මෝහ නිදාන තුනක් වශයෙන් හේතු තුනක් වශයෙන් පෙන්නවා කර්ම හට ගන්නට. එතකොට මේ කර්ම හට ගැනීම මොකක් නිසාද සිද්ධ වෙන්නේ? තෘෂ්ණාව හේතු කොටගෙන. අපිට කියන ලෝභය හේතුවක් කියලා කිව්වා. මේ වටාපත. ඔන්න තේරුම් ගන්න ලෝභය කියන්නේ මොකද්ද කියලා. සමහර කෙනා ලෝභය කියන්නේ තණ්හාව කියලා නෑ. මේ වටාපතට මං හරිය ආසයි. මොකද මේක අලුත් වටාපතක්. මේක කවුරු මගෙන් ඉල්ලනවා. මං කැමතිද මේක දෙන්න? නෑ. ඇයි? මේකට මම ආසයි. මේක මට නැති වෙනවා නැති වෙච්චහම කවුරු හරි ගන්නව හොරෙන් ගන්නව මේක එතකොට මට ඇති වෙන්නේ මොකද්ද තරහක් ඇති වෙනවා දුකක් ඇති වෙනවා ඒකට කියනවා ප්‍රේෂ නිසා ඇයි තරහ ඇති වෙන්නේ මට මේකට තියෙන ආශාව නිසා දැන් ලෝභය ඇති වෙන්නේ ද්වේෂය ඇති වෙන්නේ මොකක් නිසාද ආශාව නිසා ආශාවයි මම මේක මොකද්ද කියලා දැනගෙන හිටියේ නෑ මම මේක සංස්කාර පොදියක් කියන එක දැනගෙන හිටියේ නෑ හේතු ප්‍රත්‍ය නිසා හටගත්ත වෙනස් වෙන වෙනසල වෙන දෙයක් කියන එක මම මේක තේරුම්ගෙන හිටියේ නෑ ඒ නිසායි මට මේකට ආසාව ඇති වුනේ ඒක දැනගෙන හිටියා නම් මේක කවුරු හරි ඉල්ලපහම මට දෙන එක ප්‍රශ්න නෙමෙයි දැන් ලෝභය මොකක් නිසාද ආශාව නිසා ද්වේෂය මොකක් නිසාද ආශාව නිසා මෝහය නිසා තමයි මෝහය මුල්කට ගත්ත තෘෂ්ණාවයි මේකට හේතුව දැන් ඒක තමයි කියේ කර්ම රැස් කරන්නට ලෝභ දේශ මොහ හේතුව. කර්ම රැස් කරන්නට ලෝභ දේශ මොහ හේතු ඒ කර්මයේ හේතුව තෘෂ්ණාවයි. කර්මයේ හේතුව තෘෂ්ණාවයි. ඒකයි තෘෂ්ණාව නැති කළා නම් කර්මයේ ක්ෂය කළා. ඒ කියන්නේ කර්මයේ ක්ෂය කරා නම් ලෝභ දේශ මොහ නැහැ.
නමුත් තව කර්ම කොටසක් තියෙනවා. ඒ මොනවාද? අලෝක අදේශා මොහ චේතනාව වලින් කරන කර්ම. ඒක තෘෂ්ණාව හේතුවෙන් කර්ම කොටසක් කරන අකුසල කර්ම ලෝභ දේශ මොහ තෘෂ්ණාව හේතුවෙන්ම තව කර්ම කොටසක් කියනවා. මොකද කර්මයට හේතුව තෘෂ්ණාවමයි. ඒක තව කර්ම කොටසක් කරන අලෝක අදේශ අමෝහ චේතනාව වලින් ඒකට කියනවා කුසල කර්ම කියලා. දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරන පංචකාම තෘෂ්ණාව කුසලද අකුසලද? පංචකාම තෘෂ්ණාව අකුසලයක්. අපි හැම විටම ඒ දේව සංකල්පය තුළ මොනවද ප්‍රාර්ථනා කරන්නේ? පංචකාම තෘෂ්ණාවයි. බුදුහාමුදුරුවෝ ඒ පංචකාමයන් ප්‍රාර්ථනා කරන්න යදින්න කිව්වේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඔබට තෘෂ්ණාව තියෙනවා. ඒ තෘෂ්ණාව තියෙන තෘෂ්ණාව පාවිච්චි කළා. තෘෂ්ණාව වැඩි වෙන විදිහට කටයුතු කරමින් තෘෂ්ණාව අඩු වෙන විදිහට සැප විඳින්න. තෘෂ්ණාව අඩු වෙන විදිහට සැප විඳින්න තමයි පංචශීල ප්‍රතිපදාව දේශනා කළේ ගිහියාට ජීවිතේ. තියෙන තෘෂ්ණාවෙන් ප්‍රයෝජන ගැනීමක්. නමුත් තෘෂ්ණාව අඩු කරගන්න තමයි කිව්වේ පොහොය පෙහෙවස් සමාදන් වෙමින් කාමයන් අතහැරීමත් පුරුදු කරන්න කියලා. ඉන්නත් බොහොම ලස්සන දර්ශනයක් තියෙනවා. දැන් අපි දේව සංකල්ප තුන මොනවද කරගන්න ගිහිල්ලා මොනවද කරගන්නේ? අපේ ආශාවන් වර්ධනය කර ගැනීම. අපට අකුසල් මේ බෞද්ධයන්ටවත් කිසිම කෙනෙකුටවත් අහිත පිණිසවත් අනර්ථය පිණිසවත් ඒ කියන්නේ මේවා වැරදි කියලා. මේ වැරදි කියලා කියන්නේ ඔයත්තන්ට පෞසුද්ධ වෙන නිසා. ඔයත්තන්ගේ අපායට නොවන කාරණේ වෙනම කාරණයක්. මේ සංසාරයේ දිග්ගස්සගෙන තමන් දිගින් දිගටම සංසාර දුකට වැටෙනවා. ඒ අතර අපාය ගාමී නොවේ කියලා කියන්න පුළුවන් කමකුත් නැහැ. ඒ නිසායි අපි සිහිනුවණින් කටයුතු කළ යුත්තේ කවුරුන් කෙසේ කිවත්. දැන් අපිට පේනවා සමහර දෙනා වාද කරනවා, තර්ක කරනවා. ඇයි එහෙනම් මේවා ওই නුවර දළදා මාලිගාවේ පෙරහැරටත් මේවා සම්බන්ධ වෙලා ඉන්නේ කියලා. ගොක් වාද කරනවා. මොකද දළදා මාලිගාව දළදා පෙරහැර බෞද්ධයන්ගේ මුදුන් මාකඩක්. ඉතින් මේකේ මේ දේවල පෙරහැර කියලා මේවා පවතිනවා. මේවා අනවශ්‍යන, මේවා එපාන, මේවා අර්ථයක් නැත්නම් ඇයි මේවා එකතු වුනේ කියන එක තර්ක කරන ප්‍රශ්න කරනවා. එන්නත් මේ පස්වන සියවසේදී ලංකාවට පැමිණි පාහියන් භික්ෂුවගේ දේශාටන වාර්තාවේ කියනවා එදා ඇහින් දැක්කා කියලා අනුරාධපුරයේ දළදා පෙරහැර. ඒ දළදා පෙරහැර පැවැත්විච්ච ආකාරය කියනවා 550 ජාතකය ජීවමාන විදිහට චිත්‍රයට නංවලයි ඒ පෙරහැර පැවැත්වේ කියලා. එතකොට මේවා තිබුණේ නැහැ. මේ මහනුවර යුගයේදී දළදා මාලිකාවට ඔය ආකල්ප යොමු වුණේ මහනුවර යුගයේ රජකම් කළ නායක්කාර වංශික රජවරුන්ගේ බිසෝවරුන්ට උවමනාවට. බලන්න මේ ස්ථානයේ ගොඩනැගුණේ කොහොමද? නායක්කාර වංශික රජුරුවන්ගේ බිසෝවකගේ අවශ්‍යතාවයටයි මේ ස්ථානයේ ගොඩනැගුණේ. නමුත් එදා බෞද්ධයෝ ඒවට ඉඩ දුන්නේ නැහැ. ඒ රජතුමා රාජසිංහ රජතුමා බෞද්ධයාගේ දියුණුවට කටයුතු කරා. බුද්ධ ශාසනයේ අභිවෘද්ධිය සඳහා විශාල මෙහෙයක් කරලා තියෙනවා. නමුත් පේනවා ඇතුළතින් කොහොම වුණත් හින්දු භක්තිකයෙක් බව. මොකද කිසිම බිසවක් නැහැ. ලංකාවේ රජෙක්ුණාට ලංකාවේ බිසවක් නැහැ. ඔක්කොම බිසවරු කොහෙන්ද? ඉන්දියාවේ. ඇයි ඔච්චර ලංකාවට හිතවත් නම් ලංකාවේ බෞද්ධයන්ට හිතවත් නම් ඇයි ලංකාවේ කාන්තාවක් සරණ පාවගත්තේ නැත්තේ? ඉන්දියාවෙන්ම ගෙන්නේ ඇයි? කොහොම වුණත් ජාතික හැඟීමක් ආගමික හැඟීමක් තියෙනවා යාට. අපිට නැති වුණාට ඒ ඇත්තන්ට තියෙනවා. අපේ නැතිකමේ දුර්වලකම අපි පිළිගන්නට ඕනේ. ඒ ඇත්තන්ට හොමනාවනේ මොකද්ද? කොහොම හරි නායකකාර වංශික පිරිසිදු රාජ පරම්පරාවක් ලංකාවේ ගොඩනගන්න. ඒ නිසා තමයි ඉන්දියාවෙන්ම එහෙන්නම විසවරු ගෙන්නලා ඒක තහවුරු කරන්න උත්සාහ ගත්තේ. ඒ වගේම බෞද්ධ ආගම තුළට ඇවිල්ලා හින්දු සංකල්පය බුදු දහම තුළ ගොඩනගන්නට
හේතු වුණේ අන්නේ ක්‍රියාදාමයයි. අපි දන්නවා හොඳටම එදා රජවරුන්ගේ විසවරුන්ට විහාරස්ථානයට යන්නට විහාරයේ තුල කෝවිල් ගොඩ නැගුවා කියලා. ඉතින් ඒ කෝවිල් ගොඩ නැගීම ඒ සංකල්පය දිගින් දිගටම විහාරස්ථාන තුල ඇති වුණා. එහෙම ඇති වුණා කියලා ඒක බුද්ධ ධර්මයට එකඟයි කියලා බාරගන්න හේතුවක් නෑ කාටවත්. පැහැදිලි නේද? රජුරන්ගේ උමනාවට පන්සලේ කෝවිල හැදුවයි කියලා රජුරන්ට විරුද්ධව යන්නත් බෑ. ඈ එතකොට රජුරන්ගේ අර බෞද්ධ හැඟීම භක්තිය එකක් නැති වෙලා යන්න පුළුවන්. ඊසීමෙන් හාමුදුරුවෝ වැඩ කළා වෙන්න පුළුවන්. එදා හාමුදුරුවෝ අනුමත නොකළා වෙන්න නැත්තම් මේක. නමුත් රජුරුව නිසා පැත්තකින් හදන්නේ ඉදහැරියා. ඒක නිසා බෞද්ධයන්ට පිළිගන්න බෑ ඒක හරි කියලා. පන්සලේ තිබුණ පමණින්ම. මොකද ඒක නිසා නෙමෙයි මේක හරිද වැරදිද කියලා තීරණය කරන්නේ දර්ශන දෙස බලලයි. ආගම්වල දර්ශන මතක්ද කියලා බලලා. මේක තීරණය කරන්න ඕනේ. එතකොට ආගම්වල දර්ශනය බුදුදහමටත් බුදුදහමයි ඒ දහමයි අහසයි පොළොවයි වගේ දුරස්ත නම් බෞද්ධයෙකුට බෑ උකට එකඟ වෙන්නට. නමුත් දැන් අද අපි මොකද කරලා තියෙන්නේ? බුදුරජාණන් වහන්සේ පැත්තකට දාලා අපි දෙවියන් සරණ යනවා වැනි සරණ යාමක් නෙමෙයිද අද අපි කරන්නේ? බලන්නට ඒක නෙමෙයිද අපි කරන්නේ? දැන් සමහර තැනට දාලා තිබුණා එක තැනක එක්තරා දෙවඟනකගේ නමක් කියලා ඒ දෙවඟන සරණයි කියලා දාලා තිබුණා. ඔබට සැප සම්පත් අවශ්‍ය නැහැ. ඔන්න බුදුදහමට ගිය කලදසාව. බලන්නට මේ සංකල්පය අපේ බෞද්ධයන්ට සිහිනුවණින් විමසලා විශේෂයෙන්ම එයාටම බෞද්ධ නම් බුදුදහම ළඟා සිටයන්ටයි දැන් උත්සාහ ගන්න ඕනේ. මේක බහනකත් මම පෙන්නන්නම්. ඔයත්න්ට තේරෙනවා ඇති දැන් සමහර පන්සල්වල කපු මහත්තුරු කවුද? ස්වාමීන් වහන්සේලා. කපු මහත්තුරු. කෙනෙක් කෙනේ අනාගතයට මොකද මේ? දැන් සමහර හාමුදුරුවෝ කියන දෙයක් තියෙන අනේ කළා. දේවාලයක් නැත්තම් කොහොමද පන්සල් ගෙන යන්නේ කියලා. පින්වත්නි එහෙමනම් මොකද සංකල්පය? දේවාලේ නැතුව පන්සල ගෙනියන්න බැරි නම් බුදුදහමට මොකද වෙලා තියෙන්නේ? අද බුදුදහම නැතිවලා නැද්ද එහෙනම්? භික්ෂුන් වහන්සේලාම නායක හාමුදුරුවෝම කියනවා නම් දේවාලයක් නැතුව පන්සල ගෙනියන්න බෑ කියලා. එහෙනම් බුද්ධාගම අද ඉවරද? බුද්ධාගම නෑ. ඒත් ඔයත්න්ට ඒකද කරන්න අවශ්‍ය? අපි හදන්නට ඕනේ දේවාලේ නැතුව බුද්ධාගම ගෙනියන්න තියෙන පසුබිම හදන්නට ඕනේ. ඒක කරන්නට තණ්හා වර්ධනය කළ බෑ. ඒක කරන්නට හොඳ බෞද්ධයන් වෙන්නට ඕනේ. හොඳ බෞද්ධයෙක් වුණත් අපි පන්සල් ටික එකතු වෙලා පන්සලේ හාමුදුරුවෝ ඉදිරියට ඇවිල්ලා ඒ ඇත්තන් ප්‍රතිපත්තියක පිළිතලා දායකයන් සීලාදී ගුණධර්ම පුරන්නට මඟ සලස්සනවා නම් දායකය ශ්‍රද්ධා සීල සුතචාග පඤ්ඤා කියන පංච ධර්මයන්ගෙන් දියුණු වෙනවා නම් එහෙනම් පන්සල් වලට කාගෙක දෙයියන්ගේ පිහිට අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපේ හාමුදුරුවෝ කෙලින්ම කියන්නේ ඔක්කොම නෙමෙයි සමහර හාමුදුරුවෝ කෙලින්ම කියන්නේ බුදුහාමුදුරන්ටත් දෙයියන්ගේ පිහිටයි කියන කතාව නෙමෙයිද? ඒක නෙමෙයිද කියන්නේ? දෙන්නත් නේ ඒක වෙන්න බෑ. මොකද බුදුහාමුදුරුවයි දෙයියන්ට පිහිට උනේ. නිසා තේරුම් ගන්නට අපේ සංකල්පයේ බුදුදහමේ තියෙනවා බෞද්ධ සංකල්පයක්. අපේ දේව සංකල්පයට එනකොට කියනවා යේගහර්තා පුඤ්ඤකරා සීලවන්තෝ උපාසකා ධම්මේන දාරම් පෝසෙන්ති තේ නමස්සාමි මාතලි. කවුද මේ කියන්නේ? සක්‍රදේවේන්ද්‍රයෝ. යම් ගෘහස්තේ පුඤ්ඤකරා පින් කරයිද සීලවන්තෝ උපාසකා උපාසකෙක් වශයෙන් පංචශීලය ආරක්ෂා කරයිද ධම්මෙන් අඹදරු පෝෂණෙහි යෙදෙයිද තේ නමස්සාමි මාතලි මාතලී මම මේ ඒ අතන්ට නමස්කාර කරනවා කියලා. එතකොට සක්‍රදේවේන්ද්‍රයෝ ඒ දෙවියන්ට නමස්කාර කරනවා. සක්‍රදේවේන්ද්‍රයෝ සක්‍රදේවේන්ද්‍රයෝ පන්සිල් රකින උපාසකයාට නමස්කාර කරනවා. සක්‍රදේවේන්ද්‍රයෝ පන්සිල් රකින උපාසකයාට නමස්කාර කරන්නේ ඇයි? සක්‍රදේවේන්ද්‍රයන්ගේ සක්‍ර සම්පත්තියට වැඩිය පන්සිල් රකින මේ උපාසකයාගේ ඒ සීල තේජස ශ්‍රේෂ්ඨයි. ඒ නිසායි සක්‍රදේවේන්ද්‍ර නමස්කාර කරන්නේ. පින්වත්නි සක්‍රදේවේන්ද්‍ර පන්සිල් රකින ඇත්තන්ට නමස්කාර කරනවා නම්
මේ උපාසකයෝ ගිහිල්ලා එතනින් පහල ඉන්න අනිත් දෙවි දේවතාවන්ට නමස්කාර කරන්න යනවනම් මේ බෞද්ධයන්ට මොකක් හරි අප්සෙට් එකක් ගහලා නැද්ද? බසමුණ පොඩ්ඩක් කල්පනා කළා. සතරවරම් දේවතාවෝ කියනවා ඒත්තන් අම්මා තාත්තට උපස්ථාන කරනවා නම් පන්සිල් රකින්නවා නම් එහෙවත් සමාදන් වෙනවා නම් සංහිකායි කියනවා. ඒ ඇත්තන් ලෝකයේ සිසාරා යන අය අර කුසල් අනුමෝදන් වෙලා ඒ ඇත්තන්ට ආශිර්වාද කරන්නට. පින්වත්නි, ඇත්තටම අපි බෞද්ධයෝ නම් අපේ පන්සල්වල තියෙන්න ඕනේ හදනවා නම් දේවාල හදන්න තෝනේ විෂ්ණු කතරගම දේවාල නෙමෙයි, අපි හදන්න තෝනේ නම් සක්‍රදේවීන්ගේ දේවාල ඉස්සෙල්ලා හදන්න තෝනේ. අපි හදන්න තෝනේ එහෙනම් සතරවරම් දෙවිවරුන්ගේ දේවාල. හෝ ඒව පන්සලේ. මොකද බෞද්ධ සාහිත්‍ය මුලින්දම සත්‍ය සංකල්පය හොඳට පැහැදිලිව එනවා, විග්‍රහ කළේ නෝ නොදන්න කෙනෙක් නැහැ. සතරවරම් දෙවිවරු සතර මහා දෙවිවරු නෙමෙයි, ආ දැන් සතරවරම් දෙවිවරු හැටියට බාරගන්න තියෙන්නේ අර හින්දු සංකල්පයේ දේවතාව ටික. මේ එන්නේ ධෘතරාෂ්ට්‍ර විරෝධ විරූපාක්ෂ වෛශ්‍රවණ කියන මේ දේවතාවෝ හතර දෙනා. මේ සතරවරම් දෙවිවරු එදා ඉඳන්ම බොහොම පැහැදිලි බුද්ධ ශාසනයට සම්බන්ධයි කියලා. මොකද පාරායන සූත්‍ර දේශනාවේ තියෙනවා වෙස්සවන කියන වෛශ්‍රවණ කියන දිව්‍ය පුත්‍රයා උතුරු දිග්භාගයේ ඉඳන් දකුණු දිගට යනකොට එක්තරා කාන්තාවක් බේලුව කන්තකී නන්දමාතා කියන මේ කාන්තාව උපාසිකාවක් ප්‍රධාන අග්‍රගණ්‍ය උපාසිකාවක් බුදුහාඳුරන්ගේ මහරාත්‍රි එළි වෙනකල් පාරායන දේශනාව මිහිරි හඬින් ගායනා කළා කියලා. උද ඉඳගෙන අහගෙන හිටිය ඒ යන ගමන නවත්තලා උද ඉඳගෙන අහගෙන හිටියලු දේශනාව. අහයිදලා මහා හයියෙන් සාධිකාර දුන්නලු. අර දේව අර නන්ද මාතා කියන එහෙනම් කවුද කියලා අහන මම වෙස්සවන කියනවා. කියලා පුදුමයි වෙස්සවනගේ හඳ මට ඇහිච්චල අහන ලැබිච්ච කියලා. පුදුම වෙන දෙයක් නැහැ. මම කාලෙකින් මේ වගේ මිහිරි හඬකින් මේ පාරායනේ ඇහුවේ ආදයි කියනවා. ඒකද සාදු කියලා අනුමෝදන් වෙච්චාම කියනවා මේ කුසලය ඔබට වේවා කියලා. ඊට පස්සේ සිද්ධියක් කියනවා, තව දිග කතාවක් තියෙනවා ඒක. ඉතින් ඒක මෙතෙන්ට අවශ්‍යතාවයක් නැහැ. වෙස්සවන ඒ වගේ කෙනෙක් පාරායනෙට සාදුකාර කියපු කෙනෙක්, සතරවරම් දෙවියන්ගේ කෙනෙක්. එහෙනම් සතරවරම් දෙවියන්ගේ දේවාල තියෙන්න තෝනේ මෙහි. ඇයි නැත්තේ? බුදුදහමට ඒව අවශ්‍ය දේවල් නෙමෙයි. එදා ඉඳන්ම අපේ බෞද්ධයෝ දන්නා ඒක අවශ්‍ය දෙයක් නෙමෙයි. මොකද දෙවියන්ට ඒ දේවතාවෝ තෙරුවන් සරණ ගිහිල්ලා නිර්වාණය අරමුණු කළා නැත්තම් ඒත්තන්ට අවශ්‍ය වෙන්නේ මොකක්වත් නෙමෙයි, අපි නිවන් අරමුණු කළා කියන කරන කුසල් අනුමෝදන් වෙන්න. ඒ කුසල් අනුමෝදන් වෙන ඒ දේවතාවෝ ඒ කුසල් අනුමෝදන් කරපු ඇත්තන්ට ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාදය ඔබටම හිතසුව පිණිසයි. මොකද මේක මහා පුදුම ශක්තියක් තියෙන දෙයක්. අපි තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් රකින්න ඇත්තන්න දැනගන්නට අපි සෑම දිනාගේම ශරීරය රටා එක්තරා රශ්මි ධාරාවක් බලපවත්වනවා. මේ රශ්මි ධාරාව මේ ශරීරය තුන උෂ්ණත්වයයි. ඇඟිල්ලේ ප්‍රසන්න වෙන්න මේ රශ්මි ධාරාව බලවත් වෙනවා. මේක බොහොම විද්‍යාත්මක දෙයක්. බෞද්ධයකට වේවා අබෞද්ධයකට වේවා ඒක හිම තමයි තමන් කරගන්න. එතකොට ඒ රශ්මි ධාරාව ප්‍රසන්න වෙනකොට ඒ තැනත්තා අනුන්ටත් ප්‍රසන්න වෙනවා. එයා වතේ ඒ බලපාත්තන්නා වූ රශ්මි ධාරාව දෙවියන්ගේ ආශිර්වාදය ආකර්ෂණය කරනවා. දෙවියන් කුසල් අනුමෝදන් වෙනකොට දෙවියන්ගේ සිත් සතන් තුල අලෝභ අද්වේෂ අමෝහ චේතනා සහගත සිතුවිලි පහළ වෙන්නේ. ඒ අලෝභ අද්වේෂ අමෝහ චේතනා සහගත සිතුවිලි පහළ වෙද්දී දෙවියන්ගේ සිත් සතන් බොහොම ප්‍රසන්නයි. ප්‍රසන්න සිතින් දේවතාවෝ ආශිර්වාද කරනවා. ආශිර්වාද කරද්දී අර පුද්ගලයා වටා තියෙන ඒ ශක්තියෙන් අර දෙවියන්ගේ ආශිර්වාදය ආකර්ෂණය කරනවා. ඒකට දෙවියන්ගේ ආශිර්වාදාත්මක වූ ආකර්ෂණයක් මෙයාට බලපානවා. ඒක නිසා කියන්නේ මෛත්‍රී කරන කෙනාට, ඒ කියන්නේ පන්සිල් රකින්න කෙනාට, මෛත්‍රී කරන කෙනාට මනුස්සානම් පියෝ හෝති අමනුස්සානම් පියෝ හෝති, මනුෂ්‍යෝ ප්‍රිය කරනවා අමනුෂ්‍යෝ ප්‍රිය කරනවා. දේවතා රක්ඛන්ති දෙවියෝ ඒ අතන්ව ආරක්ෂා කරනවා කිව්වා. දැනගන්න පින්වත්නි, දෙවියෝ ආරක්ෂා කරනවා කියලා කිව්වේ අමනුෂ්‍යයන්ගෙන් මනුෂ්‍යයන්ට වෙන ආපදා තියෙනවා නම් ඒ වයින් දෙවියන්ට මනුෂ්‍යයන්ව ආරක්ෂා කරගන්න පුළුවන්.
රතන සූත්‍රයේහි දිවාචරත්තෝ ච හරන්තියේ බලින් කියලන්නේ ඒ කාරණේයි. බලන්න බුදුහාමුදුරන් ආරක්ෂා කරන්න පුළුවන් උනාද දෙයියන්ට? මුගලන් හාමුදුරන් ආරක්ෂා කරන්න පුළුවන් උනාද දෙයියන්ට? ඇටකටු පොඩි වෙනකල් හොරු බුති දුන්න නේද? මිනිස්සෙක් මිනිස්සෙකුට කරන දෙයක් දෙවියන්ට පුළුවන් කමක් නෑ නවත්තන්නට. දේවදත්ත ගල්තොල්ලව බුදුහාමුදුරන්ට මොන දෙයියන්ටද පුළුවන්කම තිබුණේ? අඩුගාන දේවතාවුන්ට ඇවිල්ලා කියන්න තිබුණානේ අනේ ස්වාමීනි ඔතනින් පොඩ්ඩක් අයින් වෙන්න අන්න මැෂිනා ඉන්නා උඩ ගලප්පෙන්න බලාගෙන කියන්නේ. කොහොමද? නෑ තිනත් නේ. ඒක දෙවියන්ගේ වැරද්දක් නෙමෙයි. දෙවියන්ගේ අදවත් නෙමෙයි කරන්න බැරි නම් කරන්න. බෑ නමුත් අර සාමාන්‍ය අමනුෂ්‍ය දෙවියන්ගේ අමනුෂ්‍ය කොටසය. පහත් පෙළේ අමනුෂ්‍යයන්ගෙන් මනුෂ්‍යයන්ට පීඩාව තුනනවා නම් අර දෙවියන් එක්ක පුණ්‍යාන මොදනා තුලින් සම්බන්ධ වෙලා ඉන්න ඒ ඇත්තන් ආරක්ෂා කරන්නට දෙන්න පුළුවන්. අපේ දුක් හාමුදුරුවෝක වරද්දගෙන ඉන්නවා. ආටානාති සූත්‍රයට ගිහිල්ලා බලන්න ඕක නෙමෙයි දෙවියන්ගේ ආරක්ෂාව කියලා. අන්න ආටානාති සූත්‍රය හොඳට පැහැදිලිව ඔය දේ විග්‍රහ කරනවා. බුදුහාමුදුරුවෝ ලක්දිවට වැඩම කරලා සමාපත්තිය සුවයෙන් හිටලා පිරිසිදු කරපු භූමිය තමයි කිරිවෙහෙර පිහිටලා තියෙන්නේ. ඊගාට ශ්‍රීමා බෝධියෙන් අසිරිමත් ලෙස පරිණගිච්ච මුල් අංකුර අටෙන් එක අංකුරයක් තමයි එහි තියෙන්නේ. එදා ක්ෂත්‍රියයන් වාසය කරපු භූමිය ඒකයි කත්තිය ගාම වුණේ. කත්තිය ගාම කියන එක තමයි කතරගම වශයෙන් බිඳිලා ඇවිල්ලා තියෙන්නේ. එතකොට බෞද්ධයන් කතරගම යන්න හිතනකොට බෞද්ධයන්ගේ මනසට එන්නේ බුදුහාමුදුරුවෝ වැඩි බිමයි කියන එක. ඒ තියෙන පියවරක් පියවරක් පාසා ඇත්තන්ට කුසල් කතරගමට තියෙන. ඒ පැත්තට. ඒ ආකල්පයෙන් තියෙන කතරගම දෙයියෝ කියන ස්වරූපයෙන් තියෙන පියවරක් පියවරක් පාසා ඇත්තන්ට අකුසල්. මොකද තියා ඇයි කෘෂ්ණා මූලිකවයි ඇත්ත තියන්නේ. කොහොමද වෙනස? බලන්නට බුදුදහම වැළලීලා නැද්ද කියලා? ඒකයි කියන්නේ මේ බුදුදහම නගා සිටන්න දැන් කටයුතු කරන්න ඕනේ කියලා. අපි ඔක්කොම බෞද්ධයන් අත්කල් බැඳගෙන මිත්‍යා දෘෂ්ටි අයින් කරලා දැන් තේරුම් කළා දෙන්නේ මේක. කල්පනාවට ගන්න. හොඳ සිංහල බෞද්ධයන් වශයෙන් ලෝකයාට හිතසුව පිණිස මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න අදිෂ්ඨාන කරගෙන හොඳ බෞද්ධයන් වෙන්න නැති මේ සරණං අඤ්ඤං බුද්ධෝමි සරණං වරං වෙන සරණක් ඔයත්න්ට නැහැ. ධම්ම සංඝ කියන තෙරුවන්ගේ සරණ ඇරෙන්නට. තෙරුවන් කියන්නේ මොකද්ද කියලා ඉගෙන ගන්නට. හොඳට අර්ථ විග්‍රහයක් ඇතුව ඉගෙන ගන්න තෙරුවන් කියලා කියන්නේ මොකද්ද කියලා එතකොට ඔය ප්‍රශ්නේ විසඳෙනවා. ඉතින් අද මේ ශ්‍රවණය කළා වූ ධර්ම හොඳට නැවත නැවත හිතන්න. හිතලා අපේ බෞද්ධ සංකල්පය තුළ ගොඩනැගින්න උත්සාහ ගන්නට. මහනුවර පෙරහැරේ තියෙන ඔක්කොම වඳින්න යන්න ඕනේ නැහැ. ධාතුන් වහන්සේට විතරක් වඳින්න. නැත්නම් අර නැට්ටුවටත් වඳින්න වෙනවා. අලින්ටත් වඳින්න වෙනවා. ඈ ඒක නිසා ඕවාද ඔක්කොම තියෙන වඳින්න පුදන්න නෙමෙයි. ඒක ඉතින් ওই වරින් වර එකතු වෙච්ච සංස්කෘතිකාංගයන් වශයෙන් සැලකන්නේ. ඒක වෙනම කාරණයක්. නමුත් දළදා පෙරහැර බෞද්ධ පෙරහැර අරවත් ඉන්න වඳින්න පුදන්න මේ ධාතු කරුඹ තමයි අපේ ප්‍රධාන සංකේතය වෙන්නේ. මේ ටික හොඳින් හිතලා අගුණ දුරකන් දුරු කරගන්න, ගුණධර්ම වදාසිතවා ගන්නට, තව තවත් හොඳ බෞද්ධයන් වෙලා මගේ ශාසනය මම ආරක්ෂා කරගන්නවා කියන දැඩි අදිෂ්ඨානයෙන් මිත්‍යා දෘෂ්ටි අයින් කළා දාලා බුදුහාමුදුරන් විතරක් ගෙදර තියාගන්න. අනිත් මොකක්වත් ඕනේ නැහැ. බුදුහාමුදුරන් විතරක් ගෙදර තියාගන්න, නැත්නම් බුදුහාමුදුරන්ගේ යටින් තියාගන්න. ඔයත්ගේ අම්මලගේ තාත්තලගේ පින්දෙර බ්‍රහ්මයෝ කියලා කිව්වේ අම්මයි තාත්තයි දෙන්න. සිහි කරන්න අම්මයි තාත්තයි යාත්‍රාන්ට කරපු සේවය මොකද්ද කියලා. සිහි කළා බුදුන් වහන්සේලා ඒ වෙලාවේ මේ පින් ටික අම්මල තාත්තලට අනුමෝදන් කළා, ආශිර්වාද කරන්න යාත්‍රාන් ජීවත් වෙලා ඉන්නවා නම් යාත්‍රාන්ට යහපත වේවා කියලා. මිය ගිහින් ඉන්නා නම් එහෙම පින් දෙන ඒ දෙමාපියන්ට බුදුන් වහන්සේලා ඔක්කොම කළා. ඔය යාත්‍රාන්ට මාව මේ තත්ත්වෙන් ගොඩනගලා දුන්නට මට කරපු උපකාරයට අම්මා තාත්ත දිනට මම ණය ගැති යාත්‍රාන් තාත්තේ අම්මයි තාත්තයි දෙන්න මේ කුසල අනුමෝදන් කළා. ඉක්මනට මේ සසර දුකින් මිදේවා කියලා අම්ම තාත්තට පින් අනුමෝදන් කරන්නේ. බුදුහාඳුරන්ගේ යටින් තියෙන ඕනේ ටිකයි. ඉතින් මේ ටික දැනගෙන හැමදිනම අනුමුදුරකන් දුරු කරගන්න, බුදුහාරම වඩා සිටවා ගන්නට උතුම් තෙරුවන් සරණින් සියලු යහපත් සැදේවා. අතරටත් ජාතියට හැමදිනාටම රටවාසී සෑම දිනාටම සියලු ආගම්වල සියලු ජාතීන්ටත් අපේ මේ ධර්මාන්ත ධර්ම ප්‍රතිපදාවෙන් යහපතක්ම වේවා. ඒ ඇත්තන්ගේ ආගම් ඒ ඇත්ත අදහගත්තාවේ අපේ ආගම අපි පිරිසිදුව අදහමු. ඒකයි අපේ සංකල්පය. මේ ධර්මයට අනුව ජීවත් වෙමින් ධර්මාන්ත ධර්ම ප්‍රතිපන්නව හැම දිනාටම ඒ හේතුවෙන් දෙලව ශාන්තිය වේවා. පරලෝ වශයෙන්
සුගති සම්පත් පිණිසත් මේ කුසල් හේතු වේවා අවසානයේ ප්‍රාර්ථනීය පරිදි උතුම් වූ නිර්වාණ සුවය වේවා කියලා සාදු කරන ප්‍රාර්ථනාවක්. එතාවතා චම්හිහි සම්භතං පුඤ්ඤ සම්පතං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම්මේ ඥාතීනං හේතු සුඛිතා හොන්තු ඥාතයෝ.